අද 2020 මැයි 8 සිකුරාදා සිරස්තල නිවෙස් වලටම සීමා වූවත් සම්බුදු තෙමගුල බැතියෙන් සැමරේ. හඳුනාගත් ආසාදිතයින් ගණන 824ක් දක්වා ඉහළට. සුවය ලැබූ ගණන 240ක් වෙයි. COVID-19 වෛරසය ලිංගිකව සම්ප්‍රේෂණය විය හැකි බවට සැකයක්. ලොව පුරා ආසාදිතයින් 39 ලක්ෂයක්. ලබන සඳුදා සිට කොවිඩ් සමග වැඩ කරන හැටි. සහරාන් අන්තවාදී දේශන පැවැත් වූ තවත් ස්ථානයක් කාත්තන් කුඩියෙන් සොයා ගැනේ. සිරස්තල. This is Ada Verana Prime Time with Srimani Yapa and Kalindu Karuna Ratna. Live from Studio 24 in Colombo. අයිබෝවන්. ඔබ අදත් එක්වන්නේ ශ්‍රී ලංකාවේ අංක එකේ සහ විශ්වසනීයම පුවත් විකාශය අද දෙරණ 6:55 සමගින්. අද දිනය තුළ මේ දක්වා කිසිදු COVID-19 ආසාදිතයෙකු දිවයිනෙන් වාර්තා වී නැහැ. වෛරසය ආසාදනය වී සිටි තවත් රෝගීන් 8 දෙනෙකු අද දින පූර්ණ සුවය ලබා පිටව ගිය අතර ඒ අනුව සුවය ලැබූ මුළු ගණන 240ක් දක්වා ඉහළ ගියා. මේ අතර ඊයේ අවසන් වරට හඳුනාගත් කොවිඩ් ආසාදිතයා ඩුබායි සිට විශේෂ ගුවන් වාරයක් මගින් මෙරටට රැගෙන ආ පුද්ගලයන් 197 දෙනා අතර සිටි අයෙකු වීම විශේෂත්වයක්. ජායල සුදුවැල්ල ප්‍රදේශයේ ආසාදිතයන් හඳුනා ගැනීමේ නිරත වූ නාවික හමුදා බටයන් පිරිසකට COVID-19 වෛරසය වැළඳීමෙන් පසුව පළමු නාවික හමුදා ආසාදිත සිබලා හඳුනා ගැනුණු ඉකුත් අප්‍රේල් 22 වනදා සිට අද දහවල් 12:30 දක්වා කාර්යය තුළ අලුතින් හඳුනාගත් COVID-19 ආසාදිතයින් ගණන 516ක්. ඊට ඇතුළත් නාවික හමුදා සමාජිකයින් සහ ඔවුන්ගේ ආශ්‍රිතයන් ගණන 426ක් වෙනවා. එනම් වැලිසිර නාවික හමුදා කඳවුරේ සෙබළුන්ට වෛරසය වැළඳීමෙන් පැතිර ගිය නේදය හැරුණකොට ගෙවුණු දින 16ක කාලය තුළ බාහිර නිරෝධායන කඳවුරු සහ ක්ෂේත්‍ර පරීක්ෂණයන්ගෙන් හමු වී ඇත්තේ කොවිඩ් ආසාදිතයන් 90 දෙනෙකු පමණයි. COVID-19 ආසාදිතයන් 27 දෙනෙකු ඊයේ දිනේ හඳුනාගත් අතර ඒ අතරින් 25 දෙනෙකුම නාවික හමුදා සමාජිකයින්. හඳුනාගත් තවත් ආසාදිතයෙකු නාවික හමුදා සමාජික පවුලක බිලිඳෙක්. වැලිසිර නාවික හමුදා කඳවුරේ සෙබළුන්ට වෛරසය වැළඳීමෙන් පැතිර යන නේදය හැරුණකොට ඊයේ හඳුනාගත් එකම COVID-19 ආසාදිත පුද්ගලයාද ඩුබායි සිට මෙරට පැමිණි පුද්ගලයෙක්. ඔහු ඊයේ දිනේ ඩුබායි සිට විශේෂ ගුවන් වාරයක් මගින් මෙරට රැගෙන ආ පුද්ගලයන් 197 දෙනා සමග පැමිණ ඇති අතර නිරෝධායන මධ්‍යස්ථානයකට යොමු කිරීමට පෙර ගුවන්තොටුපළේදී සිදු කළ වෛද්‍ය පරීක්ෂණයේදී උණ රෝගය වැළඳී ඇතැයි හඳුනා ගැනීම හේතුවෙන් ඔහු මේගම මහරෝහලට ඇතුළත් කර තිබුණා. ඔහුට COVID-19 ආසාදනය වී ඇති බවට තහවුරු වී ඇත්තේ එහිදී සිදු කළ PCR පරීක්ෂණයේදී. පෙන්නුම් යන දේ තමයි මේ විදේශ වලින් පැමිණෙන සියලු දෙනා අනිවාර්යෙන් නිරෝධායනට ලක් කළ යුතු බව. PCR පරීක්ෂණයෙන් මේ තහවුරු වුණත් PCR පරීක්ෂණයෙන් මගහැරෙන්නට පුළුවන් ඒ අවස්ථාව අනුව ඔහු පසු කරන අවස්ථාව අනුව. ඒ නිසා ඇත්ත වශයෙන්ම නිරෝධායනට ලක් කිරීම තමයි අනිවාර්ය සාධකය වන්නේ. මේ අතර කොළඹ ජනතාව බහුලව ගැවසෙන ප්‍රදේශවල PCR පරීක්ෂණ දිගටම සිදු කරන අතර ඒ අනුව මර්දාන වතු නිවාස පිහිටි ප්‍රදේශවලින් අහඹු නියදයක් ලෙස තෝරාගත් පුද්ගලයන් අද PCR පරීක්ෂණයන්ට භාජනය කරනු ලැබුවා. මරදාන ප්‍රදේශයේ අහඹු නියදයන් 80ක් විතර තෝරාගෙන PCR පරීක්ෂණ කිරීමටයි අපි බලාපොරොත්තු වෙන්නේ. ප්‍රජාව අතර මේ පැතිරී ඇති බවක් අපිට දැනගන්න ලැබුණේ නැහැ. නමුත් අපි අවදානම සැලකිල්ලටගෙන තවත් සමාජගත වෙලා තියෙනවාද කියන සැකය මත මොකද අපි මීටරයක දුර තියාගන්න එහෙම කිව්වට කොළඹ නගර සීමාවේ ඒ වගේ හැසිරෙන්න බැරි ස්ථාන ගොඩාක් තියෙනවා. මොකද ඒ ස්ථානවල තියෙන ඉඩ ප්‍රමාණ අනුව ඒ අයට ඒ උපදෙස් පිළිපැදීමේ අපහසුතාවය අපිට පේනවා ප්‍රායෝගිකව. ඒ නිසා අපි අවදානම් කණ්ඩායම් වලින් පවුලකින් එක්කෙනෙක් වගේ අහඹු ලෙස තෝරගෙන ඒ අය අතර රෝගය පැතිරී ඇද්දැයි බැලීම සඳහා තමයි මේ පරීක්ෂා අද දින සිදු කරන්නේ. එමෙන්ම ඊයේ දෙමටකොඩ මිහිඳුසෙන්පුර නිවාස සංකීර්ණයේ අහඹු නේදයක් ලෙස තෝරාගත් පුද්ගලයන් PCR පරීක්ෂණයන්ට සහ රුධිර පරීක්ෂණයන්ට භාජනය කිරීමට කටයුතු කළ අතර ඔවුන් කිසිවෙකුට COVID-19 වෛරසය ආසාදනය වී නොමැති බව තහවුරු වී තිබෙනවා. ඊයේ දිනේ PCR පරීක්ෂණ 1553ක් කරනු ලැබුවා. මේ 1553න් 400ක් පමණ ක්ෂේත්‍රයේ කරනු ලැබූ පරීක්ෂණ. ඒ වගේම 300කට අධික සංඛ්‍යාවක් නිරෝධායන මධ්‍යස්ථානවල කරනු ලැබූ පරීක්ෂණ. අනිකුත් පරීක්ෂණ නාවික හමුදාව ආශ්‍රිතවත් ඒ වගේම කොළඹ මහනගර සභාවෙත් ඒ වගේම දිවයිනේ විවිධ ප්‍රදේශවලත් සිදු කරලා තියෙනවා.
කටුනායක ගුවන්තොටුපොලේ සේවකයන් සිව්දෙනෙකු ඔවුන්ගේ ගම්පහ රඳාවඩුන ප්‍රදේශයේ පිහිටි නිවෙස් කිහිපයක නිරෝධායනයට ලක් කර තිබුණු අතර ඔවුන්ගේ ඥාති කාන්තාවක් නිරෝධායන නීති උල්ලංඝනය කරමින් පසුගිය දයම නිවෙස්වලට ගොස් තිබුණා. පසුවීම කාන්තාවගෙන් රෝග ලක්ෂණ පෙන්නුම් කිරීම නිසා ඇයව ගම්පහ මූලික රෝහලට ඇතුළත් කිරීමට සෞඛ්‍ය බලධාරීන් පියවර ගත්තා. රඳාවඩුන ප්‍රදේශයේම පදිංචි 64 හැවිරිදි මෙම කාන්තාව පසුව PCR පරීක්ෂණයට ලක් කිරීම සඳහා රැගෙන යනු ලැබුවා. මෙතර කන්දකාඩු යුද හමුදා කඳවුරේ පිහිටි නිරෝධායන මධ්‍යස්ථානයේ දින ගණනාවක් රැඳී සිටමින් නිරෝධායන කටයුතු සාර්ථකව අවසන් කළ කොළඹ බණ්ඩාරනායක මාවතී පදිංචි පුද්ගලයන් 25 දෙනෙකු අද උදෑසන නිවෙස් පලා පිටත්ව ගියා. අමුදා හොඳට අපි සැලකන තියෙනවා. ඒගොල්ලෝ කණ්ඩ බොන්න වෙලාවට හරියට දීලා අමුදා කටේ අපි වයිදිනවා. මම දැනට සේවය කරන්නේ දීපික දෙපාර්තමේන්තුවේ ප්‍රධාන ආරක්ෂක නිලධාරී විදියට. අපි ගිය මාසේ 19 වෙනිදා තමයි මෙසිට ආවේ. මදයන් අඩුපාඩුවක් නැතුව අපිට සැලකුවා. යුද හමුදා කියන්න වචන නැහැ. ජනාධිපතිතුමාටයි අග්‍රාමාත්‍යතුමාට අතුරු යුද හමුදා අපිට අපි දෙහිමින් විශ්වාසන මේ වගේ වැඩ පිළිවෙලක් කරන සම්බන්ධ. ලංකාව අපේ කන්ට්‍රෝල් එකේ ඉන්නේ කොරෝනා එක. ඒක මේ සක්සස් වෙනවා කියලා අපිට හිතනවා. මෙතන එවිල්ලා මේගොල්ලන්ගේ ස්පිට්ස් ටික බලනකොට ක්වොරන්ටයින් ඉවරවල යනකොට පොඩි දුකක් තමයි. මේ වගේ ෆැසිලිටි එක ලංකාවේ තියෙනවා කියලා අපිට ප්‍රවුඩ් තමයි ඒක. වැලිගම අලුත්වේදී පදිංචිව සිට ඊයේ මියගේ කාන්තාවට COVID-19 වෛරසයේ ආසාදනය වී නොමැති බව අද තහවුරු කරගෙන තිබෙනවා. කොවිඩ් පරීක්ෂණ සිදු කර නොතිබීම නිසා ඊයේ ඇයගේ සිරුර මිහිදා නොකර යලි මාතර මහරෝහල වෙත ගෙන යනු ලැබුව අතර අද එම කාන්තාවගේ අවසන් කටයුතු සිදු කෙරුණා. ඇය මියගොස් ඇත්තේ හෘදයාබාධයකින් බවයි හෙළි වී ඇත්තේ. එමෙන්ම වැලිසර නාවික හමුදා කඳවුරට අනුයුක්තව සේවය කළ බලපීටිය කොස්ගොඩ ප්‍රදේශයේ ආසාදිත නාවික සෙබලාගේ දින 13ක් වයසදී කුඩා බිලිඳාටද වෛරසය වැළඳී නොමැති බව අද තහවුරු කර ගැනුණා. එම බිලිඳාගේ PCR පරීක්ෂණය ඊයේ සිදු කෙරුණේ හබරදුව පොලිස් නිරෝධායන මධ්‍යස්ථානයේදී. මෙරට සමස්ත COVID-19 ආසාදිතයන්ගේ සංඛ්‍යාව 824ක් ලෙස සටහන් වුණා. අද තවත් පුද්ගලයන් 8 දෙනෙකු සුවය ලබා රෝහල් වලින් පිටව යාමත් සමග මේ වන විට සුවය ලබා රෝහල් වලින් පිටව ගිය සමස්ත සංඛ්‍යාව 240ක්. ජායල සුදුවැල්ල ප්‍රදේශයේ ආසාදිතයන් හඳුනා ගැනීමෙන් නිරත වූ නාවික හමුදා බටයන් පිරිසකට COVID-19 වෛරසය වැළඳීමෙන් පසුව හඳුනාගත් නාවික හමුදා ආසාදිත සමාජිකයන් 393 දෙනා අතරින් මේ වන විට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති නාවික හමුදා සමාජිකයන් ගණන 16ක්. මේ අතර නාවික හමුදාව ඔලොවිල් නිරෝධායන මධ්‍යස්ථානයේ වෙත යොමු කළ ජායල සුදුවැල්ල ප්‍රදේශයෙන් පදිංචි පුද්ගලයන් 20 දෙනෙකු නිරෝධායන කටයුතු සාර්ථකව අවසන් කර අද උදෑසන නිවෙස් පලා පිටත් කර හැරියා. මද්‍රව්‍ය සඳහා ඇබ්බැහි වූ පුද්ගලයන් නිරෝධායනය කිරීමේදී ඔවුන් සම්බන්ධයෙන් වැඩි සැලකිල්ලක් දැක්වූ නාවික හමුදාව ඔවුන් නිරෝධායනයට මෙන්ම මද්‍රව්‍ය භාවිතයෙන් මුදවා ගැනීම සඳහා අවශ්‍ය පියවර ගෙන තිබුණා. ගොඩක් හොඳ දේවල් කියා දුන්නා මෙතනින්. ඒ සියලුම නිලධාරී මහත්තුරු අප ගැන හොඳට බැලුවා. ඒ වගේම COVID-19 රෝගය නිසා අපේ අනිකුත් සෑම දෙයක්ම අපට අතර කර ගැනීමට හැකියාවක් ලැබුණා. රටේ ඉන්න ජනතාව අපේ වගේ හෙරෝයින් පාවිච්චි කරනවා නම් මෙතන මේ වගේ අවස්ථාවක් අපිට මරන්න ලැබුණේ නැහැ. මට ලැබුණු උපරිම අවස්ථාව විදිහට හිතලා එළියට ගිහිල්ලා මේ අද ගෙදර ගිහිල්ලා හොඳින් ඉන්නවා කියලා මේ අවස්ථාවේ කියන්න කැමතියි. ඒ වගේම තමයි අද දින නිරෝධායන කාලය අවසන් කළ අධික ලෙස මන්ත්‍රාලයට ඇබ්බැහි වූ පුද්ගලයන් 7 දෙනෙකු අන්තරායකාර ඖෂධ පාලක ජාතික මණ්ඩලය යටතේ වාතාවරණය අනු ලබන පුනරුත්ථාපන මධ්‍යස්ථානයක් වෙත යොමු කිරීමට කටයුතු කරලා තිබෙනවා. එමෙන්ම නාවික හමුදා සම්පූර්ණ නිරෝධායන මධ්‍යස්ථානයෙන් පුද්ගලයන් 98 දෙනෙකු අද නිවෙස් වෙත පිටත් කර යවුණු අතර එම පුද්ගලයන් කොළඹ ගුණසිංහපුර වේල්ල වීදිය ග්‍රෑන්ඩ් පාස් සහ නාගලගම් වීදිය යන ප්‍රදේශවල පදිංචිකරුවන් වනවා. අපේ වැරද්දක් වුණා මේ වත්සාය බැනලා තිබුණා ඒකට අපි මුලින්ම සමාවිල්ලනවා වනේ සිව්පවුන් වැනි මිනිසුන් මේ දෙවි දේවතාවුන් වැනි මිනිසුන් මේ දේවතාවන් දිව්‍යාංගනාවන් ශ්‍රී ලංකාවට වාසනාවන්. රජය ලබා දෙන රුපියල් 5000ක ජීවනාධාරය සියලුම ගොවි හා දිහිවර විශ්‍රාම වැටුප්ලාභීන්ට මැයි මාසය සඳහාත් ලබා දීමට රජය තීරණය කර තිබෙනවා. ඒ අනුව දිවයිනේ තැපැල් කාර්යාල 4200ක් මගින් මැයි 11 වෙනිදා සිට එම දීමනාව ලබා දීම ආරම්භ කිරීමට නියමිතයි.
වෛරස ව්‍යාප්තිය හේතුවෙන් ජීවන තත්ත්වය අඩාල වූ අඩු ආදායම්ලාභී ජනතාවට ලබා දෙන රුපියල් 5000ක ජීවනාධාරය සියලුම ගොවි සහ දිහිවර විශ්‍රාම වැටුප්ලාභීන්ට මැයි මාසයේ සඳහාත් ලබා දෙන බව කෘෂිකාර්මික සහ ගොවි ජන රක්ෂණ මණ්ඩලය නිවේදනය කරනවා. ඊට වෙන් කර ඇති මුදල රුපියල් මිලියන 831ක්. ගොවි විශ්‍රාම වැටුප්ලාභීන් 1,60,000කට සහ දිහිවර විශ්‍රාම වැටුප්ලාභීන් 4,907 දෙනෙකුට එම දීමනාව හිමි වනු ඇති. එනෝ තමන්ට නියමිත තැපැල් කාර්යාලය මගින් මැයි 11, 12, 13, 14 සහ 15 වෙනි දිනවලදී එම දීමනාව ලබාගත හැකි බවයි කෘෂිකාර්මික සහ ගොවි ජන රක්ෂණ මණ්ඩලයේ සභාපති නීතිඥ මහින්ද රාපා මහතා පවසන්නේ. හදිසි තත්වයක් මත එම දිනවලදී සිය ප්‍රදේශවලට ඇඳිරි නීතිය බලපැවැත්වුවහොත් තම විශ්‍රාම වැටුප් ගිණුම්පත ඇඳිරි නීති බලපත්‍රයක් ලෙස භාවිත කිරීමට හැකි බවද එම මණ්ඩලය නිවේදනය කරනවා. මේ අතර පානදුර කෙසෙල්වත්ත අංක 672 ග්‍රාම සේවා වසමේ රුපියල් 5000 දීමනාව නොලැබී ඒ පිළිබඳ අභ්‍යාචනා ඉදිරිපත් කළ පුද්ගලයින්ට එම දීමනාව ලබා දීම අද සිදු වුණා. කෙසේ වෙතත් අභ්‍යාචනා ඉදිරිපත් කළද දීමනාව මෙවරත් නොලැබුණු ඇතැම් පිරිස් සේ විරෝධය පළ කළා. අපේ නම් තියෙන නැත්නම් කියන්න අපි යන්න දෙයනේ කියලා. දැන් තුන්වෙනි පාරේ රස්තාදු ගන්න අපි තියාගෙන. අපි මං ඇවිල්ලා මේ ප්‍රයිවට් බස් එක ගෝල්ලේ ආණ්ඩුවෙන් කියලා තියෙනනේ හොඳසරට දෙන්න කියලා. මේගොල්ලන් දෙන්නේ නැහැ තාම මේක අපිට. සමහර කෙනාට මිනිස්සු කවුරු හරි ඒක අයිතිය ඉල්ලන්න ගියොත් රාජකාරී බාධාම කිරීම කියලා පොලිසියෙන් ගෙන්නනවා. ඉතින් මේ මිනිස්සු ගුටිත් කාලා තමයි ගෙදර යන්න වෙන්නේ සල්ලිත් නැතුව. මෙම විරෝධතා හේතුවෙන් මෙම ස්ථානයේ පුද්ගල දුරස්ථ භාවය නොමැති වීම නිසා ඔවුන් පාලනය කෙරුණේ පොලිසිය මැදිහත් වීම. අංගොඩ ජාතික බෝවන රෝග විද්‍යාලයතනයේ නව හෙද නිවාසිකාගාරය විවෘත කිරීම අද සිදු කෙරුණා. ඒ සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නිආරච්චි මහත්මියගේ ප්‍රධානත්වයෙන් හෙද සමාජිකයන් 32 දෙනෙකු සඳහා කාමර 16කින් සමන්විත නිවාසිකාගාරය ඉදිකිරීමට ශ්‍රමදායකත්වය ලබා දුන්නේ ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ සිවිල් ඉංජිනේරු අංශයයි. ශ්‍රී ලංකා වරාය අධිකාරිය සභාපති හිටපු යුද හමුදාපති ජෙනරල් දයා රත්නායක මහතාගේ මැදිහත්වීමෙන් කොළඹ රාජකීය විද්‍යාලයේ ආදිශේෂ සංගමයේ ඇමරිකාවේ පිහිටි ඊස්ට් කෝස්ට් පදනමේ රුපියල් මිලියන 15ක මූල්‍ය දායකත්වයෙන් මේ ඉදිකර තිබෙනවා. මෙම වසංගත තත්වයේදී ත්‍රිවිධ හමුදාවෙන්ම ලැබූ දායකත්වය මෙතෙකයි කියන්න බෑ. රත්තරන් වටිනවා. අපි ඉතාම සන්තෝෂයි රටක් හැටියට අපි අද ඉන්න ස්ථානය මේ ප්‍රධාන ගරුත්වය සිටුවෙන්න ඕනේ අපේ රටේ අතිගරු ජනාධිපතිතුමාට. එතුමා මේ ප්‍රශ්නය මේ කලාපේ කවුරක්වත් දකින්නට කලින් චීනයේ මේක ඇති වෙනකොටම දැකලා මේ තත්ත්වය ඇති කරා. මට මතකයි අපේ අධ්‍යක්ෂකතුමා කිව්වා දැන් මාස එකමාරකට විතර ඉස්සෙල්ලා එතුමා සුපර් මාකට් එකට ගිහිල්ලා අර සල්ලි ගෙවන කවුන්ටර් එකේ ඉන්නකොට එතුමාට එකපාරටම කැස්සක් ඇවිල්ලා තියෙනවා කවුන්ටරේ බිල ගෙවනකොට. මුළු කවුන්ටරේම ඔක්කොම දුවලා IDH එකේ ඩිරෙක්ටර්ට කැස්ස. එතකොට අපේ නර්සස්ලට අපේ ඩොක්ටර්ස්ලට ඒ විඳින්න වෙච්ච මානසික පීඩන දරුවෝ එළියේ තියලා මේක තමයි අන්සන් හීරෝස්ලගේ කතාව. මේ අතර මැයි 11 වනදා රාජ්‍ය ආයතන සේවා ආරම්භ කිරීමට පෙර එම පරිශ්‍ර විෂ බීජ හරණය සඳහා අවශ්‍ය විෂ බීජනාශක දියර මුහුණු ආවරණ සහ අත්සේදුම් කාර්ක ලබා දීමට ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව ඉදිරිපත්ව තිබෙනවා. එම භාණ්ඩ ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව සහ ලිට්‍රෝ ගෑස් සමාගම එක්ව දිවයින පුරා ප්‍රාදේශීය ලේකම් කාර්යාලය වෙත සැපයන අතර ඒවා අදාළ අංශ වෙත බහර දීම අද නිල වශයෙන් සිදු කෙරුණා. මේ අතර රජය විසින් ලබා දී ඇති සෞඛ්‍ය උපදෙස් අනුව රූපලාවන්‍යාගාර විවෘත කිරීමේ හැකියාව පිළිබඳව ශ්‍රී ලංකා කොණ්ඩා මොස්තර සහ රූපලාවන්‍ය ශිල්පීන්ගේ සංගමය අද මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණා. අපේ පළාතේ PHI මහත්තයාට සැලොන් එක ඇවිල්ලා බලලා එයා අප්‍රූව් කරලා ඊට පස්සේ එයාගේ අත්සන පිට විතරයි අපිට මේක අරින්න පුළුවන්. අපිට ලැබිලා තියෙන කොණ්ඩා කැපීම, කොණ්ඩ වර්ණ ගැන්වීම, මැනිකියෝ පෙඩිකියෝ සහ මේ වැක්සින් අනිත් ඒවා හම්බෙලා නැහැ. මේ මේකප් නැහැ, ෆේෂියල්ස් නැහැ. ඉතින් ඒව කරන්න බෑ. කොවිඩ් වෛරසය මුළුමනින්ම මැඩ පැවැත්විය නොහැකි බව චීන විද්‍යාඥයන් පිරිසක්ද පසුගියදා අනාවරණ කර තිබුණා. එවන් පසුබිමක වෛරසය පැතිරීම පාලනය කොට දෛනික කටයුතු ආරම්භ කිරීම කෙරෙහි රටවල් රැසක් මේ වන විට අවධානය යොමු කර තිබෙනවා. කොවිඩ් වෛරසය මුළුමනින්ම මර්ධනය නොකළ වාතාවරණයක් තුළ සාමාන්‍ය ජන ජීවිතය පවත්වා ගන්නේ කෙසේද? මේ දැනුවත් කිරීම ඒ පිළිබඳවයි. දැනට ක්‍රියාත්මක ඇඳිරි නීති රෙගුලාසි ලිහිල් කර එළඹෙන මැයි 11 වෙනිදා සාමාන්‍ය කාර්යාලීය කටයුතු යලි ආරම්භ කිරීම සඳහා රජය සැලසුම් කර තිබෙනවා.
අපි හැමෝම දන්නවා බස්නාහිර පළාත විවෘත නොකර රටේ ආර්ථිකයට යහපත් දායකත්වයක් දක්වන්න බෑ. අනිවාර්යයෙන්ම ඒ කටයුතු ජනාධිපති මාධ්‍යංශය නිකුත් කරපු ආකාරයටම සිද්ධ වෙනවා. ඉතින් අපි ඒකට සූදානම් වෙනවා. දැන් හැම වෙලේම අපි සෞඛ්‍යයට ප්‍රමුඛ ස්ථානයක් දීලා තමයි මේ ගැන බලන්නේ. දැනට තියෙන තත්ත්වය අනුව ඉතින් අනිවාර්යයෙන්ම සඳුදා ඉඳලා ඇදිරි නීතිය තිබුණත් බස්නාහිර පළාතේ වැඩ කරගෙන යන්න තියෙන තත්ත්වයක් තමයි කටයුතු සූදානම් කරලා තියෙන්නේ. වගේම අනිත් ප්‍රදේශ සාමාන්‍ය පරිදි දවල් කාර්ය විවෘත වෙලා පවතිනවා. සඳුදාට පෙර ඒ ගැන අවශ්‍ය සියලු නිවේදන නිකුත් වෙයි. ඒතර දැන් දිස්ත්‍රික් මායිම් සම්බන්ධ කාරණේදී අත්‍යවශ්‍ය සේවා සඳහා අපි දැනටමත් යම් ක්‍රමවේදයක් සකස් කරලා තියෙනවා. ඉතින් රාජකාරී වාර්තා කිරීමේදී ඒ ක්‍රමවේදය ඒ ආකාරයටම ක්‍රියාත්මක කිරීමට තමයි බලධාරීන් අදහස් කරන්නේ. පළවෙනි කාරණේ තමයි පොදු ප්‍රවාහන සේවාවල රියදුරුගේ ඒ වගේම සහායකයාගේ වගකීම මොකද්ද? ආහාර සපයන තැන්, භෝජනාගාර, රෙස්ටුරන්ට්, හොටෙල්, සැලුන් සහ බියුටි පාර්ලර් පවත්වා ගෙන යාම සම්බන්ධ නිර්ණායක පුද්ගලික බෙහෙත් ශාලා වගේ දේවල් මේ සියල්ල සම්බන්ධ නිර්ණායක ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා. ඒ අනුව ඇඳිරි නීතිය ඉවත් කර දෛනික කටයුතු ආරම්භ වීමත් සමග වෛරස් ව්‍යාප්තිය වැළැක්වීම මෙන්ම ඔබ ආසාදිතයෙකු බවට පත්වීම වළක්වා ගැනීම සඳහා අනුගමනය කළ යුතු සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද රැසක් පවතිනවා. ඔබ කාර්යාලයට යාමට ප්‍රථම උදෑසන අවදි වී පිරිසිදු වීමෙන් අනතුරුව කාර්යාලය සඳහා සුදුසු පහසු ඇඳුමක් ඇඳගත යුතුයි. නිවසින් බැහැරවීමට පෙර මුඛ ආවරණය පැළඳීම ඔබ අනිවාර්යෙන්ම කළ යුත්තක්. විවිධ විලාසිතාවලින් යුතු ආභරණ හා ආයිත්තම් පැළඳීම ඔබ නොකළ යුතු අතර අවශ්‍යම දෑ පමණක් කාර්යාලයට රැගෙන යාමට වග බලා ගන්න. ඔබ කාර්යාලයට පැමිණීම සඳහා පොදු ප්‍රවාහන සේවය භාවිත කරන්නේ නම් බස් රථයේ හෝ දුම්රියේදී දුරස්ථ භාවය පවත්වාගෙන යාම අමතක නොකළ යුතුයි. අපි මාධ්‍ය මගින් ප්‍රකාශයට පත් කරා අපේ දුම්රිය නිල වෙබ් අඩවියට පිවිස අපේ තියෙන වෙබ් පිටුවේ අපි ප්‍රසිද්ධියට පත් කරලා තිබුණා අයදුම් පත්‍රයක්. ඔවුන්ට අවශ්‍ය යූසර්නේම් පාස්වර්ඩ් එක ලබාගෙන ආයතනය මගින් ඔන්ලයින් ක්‍රමයේ යටතේ ඔවුන්ගේ සේවක සේවික මහත්මීන් මේ අපේක්ෂිත දුම්රිය ගමන්වාර සඳහා ඔවුන්ගේ වගකීම යටතේ මේ දුම්රිය දෙපාර්තමේන්තුවට තොරතුරු ලබා දෙන්න කියලා. අපි ඒ තොරතුරු එක්රැස් කරලා අපි දුම්රිය සේවාවන් නුවර සිටත්, මහව සිටත්, හලාවත සිටත්, බෙලියත්ත සහ අවිස්සාවේල සිටත් කොළඹට කේන්ද්‍ර කරගෙන දුම්රිය ධාවනයට අදාළ සැලසුම් කරගෙන යනවා. ඔවුන්ට නිසි දුම්රිය මැදිරි අංකයක්, ඔහුගේ ආසන අංකයකුත් ලබා දෙනවා. මේ ආසන අංකය අපි නිදාස් කරනවා අපේ වෙබ්සයිට් එකට. ගමන්වාර සැලසුම් කරපු සියලු මගින්ට SMS පණිවිඩයක් යවනවා. මේ SMS පණිවිඩය තමයි එයා දුම්රිය ස්ථානයට ප්‍රවේශ වීමේදී එයාට අවසරය ලැබෙන්නේ දුම්රිය ස්ථානයට ඇතුල් වෙන්න. ඒ හින්දා මගියට නියම වෙච්ච ආසනයේ පමණයි ඔහුට ගමන් කරන්න පුළුවන්. තමන් උදේ ආපු දුම්රියමයි තමන්ට අවසරය යන්න තියෙන්නේ. මේ මැදිරියමයි ඒ ආසනයමයි යන්න තියෙන්නේ. ඔබ ඔබේ පෞද්ගලික වාහනයෙන් සේවා ස්ථානයට පැමිණෙන්නේ නම් කාර්යාලීය හැඳුනුම්පත හා ජාතික හැඳුනුම්පත පෙන්වා පොලිසිය හා ආරක්ෂක අංශවලට සහාය දැක්වීමට වග බලා ගන්න. කාර්යාල පරිශ්‍රයට ඇතුළු වන ඔබ හොඳින් අතසෝදා විෂ බීජ හරණය සිදු කර ශරීර උෂ්ණත්වය මැනබැලිය යුතුයි. විදුලි සෝපානය භාවිත කිරීමේදීත් නිසි ක්‍රියාමාර්ග අනුගමනය කර දුරස්ථ භාවය රැකගනිමින් එහි ගමන් කිරීම ඉතාම වැදගත්. කාර්යාලයට ඇතුළුවීමේදී විෂබීජනාශක දීර යොදා නැවත අත් පිරිසිදු කරගත යුතු වනවා. වෙළමිට යොදා ගනිමින් මෙලෙස කාර්යාල දොර විවෘත කිරීමට හැකියාව පවතිනවා. රාජකාරී කටයුතු ආරම්භ කිරීමට පෙර විෂබීජනාශක දීර යොදා කාර්යාලීය උපකරණ හා ඔබ දෛනිකව භාවිත කරන දෑ පිරිසිදු කරගත යුතු අතර අත්වැසුම් භාවිත කිරීමටත් වග බලා ගන්න. කාර්යාලය තුළ මුදල් ගනුදෙනු සිදු කිරීම හා ලිපිගුණු භාවිත කරන්නේ නම් එම කාර්යයෙන් පසු විෂබීජනාශක දීර යොදා අත්සේදීමත් කාර්යාලයේ රැඳී සිටින කාලය තුළ නිතර අත්සේදීමත් ඔබව වෛරසයෙන් ආරක්ෂා වීමට හේතු වනවා. එමෙන්ම කාර්යාලයේදී තමන්ගේ භාවිතයට පමණක් කෝපයක් සහ පිඟානක් භාවිත කිරීමට වග බලා ගැනීමද අනිවාර්ය කරුණක්. ආහාර ගැනීමේදීත් දුරස්ථ භාවය රැකගත යුතු වන අතර තනිවම ආහාර ගැනීම වෛරසය ආසාදනය වීමෙන් වැළකී සිටීමට රුකුලක් වනු ඇති. කාර්යාල රැස්වීම් පැවැත්වීමේදීත් දුරස්ථ භාවය රැකගනිමින් එය සිදු කිරීමට අමතක නොකළ යුතුයි. අපි උපදෙස් දුන්න පුළුවන් තරම් කොළඹ කාර්යාල නම් කොළඹ අවට කට්ටියම ගෙන්න ගන්න. මොකද එතකොට පොදු ප්‍රවාහන පහසුකම් අවම වශයෙන් භාවිත කරන්න පුළුවන්. ප්‍රවාහන පහසුකම් සපයන්නත් ලංකා ගමන මණ්ඩලය එකඟ වෙලා තියෙනවා. අවශ්‍ය නම් අපිට ඕනම රූට් එක ඉල්ලුවාම ඒ අවශ්‍ය බස් සලසා දෙන්න. ඊට අමතරව අපේ සංචිත වාහන යොදලා අපි ගෙන්න ගන්න කිව්වා. අවශ්‍ය කට්ටියකට අවශ්‍ය නීතිමය බලතල තියෙනවා. අතන ප්‍රධානටි කිලෝමීටර් 25ක් ඇතුළත කොළඹ අවට කට්ටිය ගෙන්න ගන්න පුළුවන්. සේවකයන් ගෙන්වීමේදී කිරි දෙන මව්වරුන් සහ ගර්භණී අය ගෙන්නන්න එපා. අපි ඔන්ලයින්
එහෙම නැත්නම් මාර්ගස්ත ක්‍රමයට රාජකාරී කරනවා. සෙනසුරාදා ඉරිදායි මේ සියලුම රාජ්‍ය ආයතන විෂ බීජාණු හරණය කරන උපදෙස් දීලා තියෙනවා. අපි රාජ්‍ය සේවකයන් ඉල්ලා හිටියා පැමිණීමේදී සැහැල්ලු ඇඳුමක් ඇඳගෙන එන්න, අත්අොරලෝසු ඒවා මේවා නැතුව එනවා නම් වැඩිය හොඳයි. ටයිපෙට් නැතුණත් කමන්නේ නැහැ. රාජකාරී කිරීමේදී 8:00ට ඇවිල්ලා ඇඟිලි සලකුණු හරි තියලා එහෙම 4:00ට යනවා කියලා මේකක් නැහැ. තමන්ගේ එදිනෙදා අවශ්‍ය වෙන වැඩ කොටස් ඉවර කළා දෙපාර්තමේන්තුවේ අභියන්තර පරිදි ඔවුන්ට කල් වේලා ඇතුව ඕන යන්නත් පුළුවන්. කාර්යාලයෙන් පසු නැවත නිවසට පැමිණීමට පෙර ඔබ අතසේදීමත් නැවත විෂ බීජ හරණ කුටියට ඇතුළු වී ඇඳුම් සහ ශාරීරික විෂ බීජ හරණයට ලක් කර ගැනීමත් වඩාත් සුදුසු වනවා. එමෙන්ම නිවසට ඇතුළු වීමට පෙර පාවහන් පිටතින් ගලවා ඇඟ පිරිසිදු කර ගැනීමෙන් පසු නිවස තුළට ඇතුල් වීමෙන් COVID-19 වෛරසයෙන් ඔබත් ඔබේ පවුලේ සමාජිකයන්ද ආරක්ෂා කරගත හැකියි. ඔබ මිතුරන් කිහිප දෙනෙකු සමග තාවකාලික නවාතැනක වෙසෙනවා නම් එම කාමරය තුලත් මෙලෙස දුරස්ථභාවය රැකගනිමින් කටයුතු කිරීමට වග බලා ගන්න. COVID-19 ආසාදිත ඇතැම් පුරුෂයින් සුවය ලැබීමෙන් පසුව පවා යම් කාලයක් ඔවුන්ගේ ශුක්‍ර තරලයේ වෛරසය පැවතිය හැකි බවත් මෙම සොයා ගැනීම වෛරසය ලිංගිකව සම්ප්‍රේෂණය වීමේ හැකියාවක් ඇද්ද යන සැකය මතු කරන බවත් චීනයේ සිදු කළ අධ්‍යයනයකදී අනාවරණ වී තිබෙනවා. කොවිඩ් වෛරසය හේතුවෙන් අද වන විට ලොව පුරා සිදු වී ඇති මරණ සංඛ්‍යාව 2,71,000 ඉක්මවා ඇති අතර වාර්තා වන මුළු ආසාදිතයින් ගණන 39,32,984ක්. අමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් සහ උපජනාධිපති මයික් පෙන්ස් කොවිඩ් පරීක්ෂාවකට ලක් කර ඇති අතර ඔවුන් දෙදෙනාට වෛරසය වැළඳී නොමැති බව තහවුරු වී තිබෙනවා. මෙම පරීක්ෂාව සිදු කෙරුණේ ජනාධිපති ට්‍රම්ප්ගේ පෞද්ගලික සහායකයෙකු ලෙස සේවය කරන එරට නාවික හමුදාවේ සමාජිකයෙකුට COVID-19 ආසාදනය වී ඇති බව අනාවරණය වීමෙන් පසුවයි. මෙම පෞද්ගලික සහායකයන් ජනාධිපතිවරයාගේ ආහාර පාන සඳහා සෑම අවස්ථාවකදීම වග කියන ජනාධිපතිවරයා සමග නිරන්තරයෙන් ගැවසෙන පුද්ගලයින් වනවා. දවල මන්දිර කාර්ය මණ්ඩලය සඳහා දැඩි සමාජ දුරස්ථ පියවර ක්‍රියාත්මක නොවන අතර මුඛාවරණ පැළඳීමද අනිවාර්ය කර නැහැ. සිය පුද්ගලික සහායකයා වෛරසයට ගොදුරු වීමෙන් පසු ජනාධිපතිවරයා දැන් පවසන්නේ තමන් දිනපතා කොවිඩ් පරීක්ෂණයට යොමු වන බවයි. ගත වූ පැය 24 තුළ ඇමරිකාවෙන් අලුතින් මරණ 2129ක් වාර්තා වූ අතර ඒ අනුව රටින් වාර්තා වන සමස්ත මරණ සංඛ්‍යාව 76928ක් දක්වා ඉහළ ගියා. යුරෝපා කලාපයේ වැඩිම මරණ සංඛ්‍යාවක් වාර්තා වන එක්සත් රාජධානියෙන් ගත වූ පැය 24 තුළ අලුතින් මරණ 539ක් වාර්තා වී තිබුණා. ඒ එරට සමස්ත මරණ සංඛ්‍යාව 30615ක් දක්වා ඉහළ නංවමින්. මේ අතර ජාතික සෞඛ්‍ය සේවයට අරමුදල් රැස් කිරීම වෙනුවෙන් එක්සත් රාජධානිය පුරා ඩ්‍රම්ස් වාදන ශිල්පීන් අත්වල බැඳගෙන තිබෙනවා. ඒ නොනවත්වා සතියක් පුරා ඩ්‍රම්ස් වාදනයේ යෙදෙමින්. ලබන සඳුදා සිට ප්‍රංශයේ වසංගතයේ ව්‍යාප්තිය පාලනයටගත් දැඩි සංචරණ සීමා ලිහිල් කිරීමට නියමිතව තිබෙනවා. කෙසේ වෙතත් පැරිස් නුවර ඇතුළු තවත් ප්‍රදේශ කිහිපයක දැඩි සංචරණ සීමා තවදුරටත් ක්‍රියාත්මකයි. ගත වූ පැය 24 තුළ ප්‍රංශයෙන් කොවිඩ් මරණ 178ක් වාර්තා වූ අතර කොවිඩ් වෛරසයේ කේන්ද්‍රස්ථාන බවට වරක පත්ව තිබූ ඉතාලියෙන් ගත වූ පැය 24 තුළ කොවිඩ් මරණ 274ක් සහ ස්පාඤ්ඤුවෙන් 213ක් වාර්තා වී තිබුණා. මේ අතර වසංගත ව්‍යාප්තිය මැදයේ යුරෝපයේ ගෘහස්ත ප්‍රචණ්ඩත්වය ඉහළ ගොස් තිබෙනවා. ඒ සම්බන්ධ වාර්තාවල දැක්වෙන්නේ ඉකුත් අප්‍රේල් මාසයේදී ගෘහස්ත ප්‍රචණ්ඩත්වය සම්බන්ධයෙන් ලැබී ඇති ඇමතුම් 60%කින් ඉහළ ගොස් ඇති බවයි. මේ සම්බන්ධයෙන් ලෝක සෞඛ්‍ය සංවිධානයේ දැඩි අවධානය යොමු ඇති අතර COVID-19 ව්‍යාප්තිය පාලනයට හඳුන්වා දී ඇති දැඩි සංචරණ සීමා ගෘහස්ත ප්‍රචණ්ඩත්වයේ ඉහළ යාමට හේතු වී ඇති බව ඔවුන් පවසනවා. ඒ දැඩි සංචරණ සීමා මානසික සෞඛ්‍යයට බලපෑම් එල්ල කරන බව පෙන්වා දෙමින්. රුසියාවේ ආසාදිතයන් 1,77,160 දෙනෙකු හඳුනාගෙන ඇති අතර වාර්තා වන සමස්ත මරණ සංඛ්‍යාව 1,625ක්. රට පුරා වෛරසයේ ව්‍යාප්තියත් සමග එරට සෞඛ්‍ය සේවකයන්ට මුඛාවරණයක් හෝ නොමැතිව රෝහල්වල සේවය කිරීමට සිදු ඇති බව වාර්තා වනවා. මේ අතර ඉන්දියාවේ සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 56,351ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. වාර්තා වන සමස්ත මරණ සංඛ්‍යාව 1,889ක්. ඊයේ වෙසක් පෝදිනයට සමගාමීව ජාතිය ඇමතු ඉන්දියා අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි සඳහන් කළේ COVID-19 අර්බුදයේදී බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීම් වඩාත් කාලෝචිත බව තහවුරු වූ බවයි. COVID-19 වසංගතයේ හේතුවෙන් ඉන්දියාවට පනවා තිබූ දැඩි සංචරණ සීමාවන් ලිහිල් කිරීමත් සමග සිරවල් සිටි බොහෝ දෙනා තම නිවෙස් බලා යාම ආරම්භ කර තිබෙනවා.
නමුත් නිවෙස්වත යාමට ලබා දී ඇති ප්‍රවාහන සේවා ප්‍රමාණවත් නොවීම නිසා ඇතමුන් ගම්බිම් බලා ගොස් ඇත්තේ පාගමනේ. මේ අතර ඉන්දියාවේ මහාරාෂ්ට්‍රයේ දුම්රිය මාර්ගයක නිදා සිටි කම්කරු පිරිසක් මතින් ඉන්ධන ප්‍රවාහන දුම්රියක් ධාවනය කිරීමෙන් 15 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. ඔවුන් වෙහෙස නිසා එලෙස දුම්රිය මාර්ගයේ නිදා සිට ඇති බවයි පැවසෙන්නේ. දකුණු සහ අග්නිදිගාස යනු කලාපයේ රටවල් අතරින් පාකිස්තානයෙන් මේ වන විට කොවිඩ් ආසාදිතයන් 24634ක් සහ සිංගප්පූරුවෙන් 20939ක් වාර්තා වී තිබෙනවා. අප්‍රිකානු කලාපයෙන් ආසාදිතයන් 55319ක් හඳුනාගෙන ඇති අතර සිදුව ඇති සමස්ත මරණ සංඛ්‍යාව 2083ක්. ගත වූ පැය 24 තුළ චීනයෙන් අලුතින් හඳුනාගෙන ඇත්තේ එක් ආසාදිතයෙකු පමණයි. මේ අතර COVID-19 ආසාදිත ඇතැම් පුරුෂයන් සුවය ලැබීමෙන් පසුව පවා යම් කාලයක් ඔවුන්ගේ ශුක්‍රතරලයේ වෛරසය පැවතිය හැකි බවත් මෙම සොයා ගැනීම වෛරසය ලිංගිකව සම්ප්‍රේෂණය වීමේ හැකියාව මතු කරන බවත් චීනයේ සිදු කළ අධ්‍යයනයකදී සොයාගෙන තිබෙනවා. චීනයේ වසංගතයේ උච්චතම අවස්ථාවේදී ප්‍රතිකාර ලැබූ පුරුෂයන් 38 දෙනෙකු ජනවාරි සහ පෙබරවාරි මාසවලදී පරීක්ෂණයකට බඳුන් කර ඇති අතර පරීක්ෂණ කණ්ඩායම් පවසන්නේ ඔවුන්ගෙන් 16%ක ශුක්‍රතරලයේ වෛරසය පැවති බවට සාක්ෂි ඇති බවයි. පිරිමි රෝගියෙකු සුවය ලබා මාස කිහිපයකට පසු ඉබෝලා සහ සිකා වෛරසය එම ආසාදිතයන්ගේ ශුක්‍රතරලය තුළ පැතිර ඇති බවද සොයා ගැනුණා. නමුත් COVID-19 වෛරසයට ප්‍රජනක පද්ධතිය හරහා සම්ප්‍රේෂණය විය හැකිද යන්න තවමත් අහුරු වී නැහැ. මෙවර වෙසක් පුන් පොහොය උදා වූයේ COVID-19 වසංගතය පාලනය සඳහා මුළු රටටම ඇඳිරි නීතිය පැන වූ පසුබිමකයි. එහෙත් වෙසක් අසිරිය මකා දැමීමට නම් කොවිඩ් වසංගතයට හැකි වූයේ නැහැ. ඊයේ පෝදින දිවයිනේ බෙහෙර විහාරස්ථාන මෙන්ම නිවෙස්ද වෙසක් සැරසිලි වලින් සුපුරුදු පරිදි අලංකාරවත් කර තිබෙනු දක්නට ලැබුණා. COVID-19 වසංගතයේ හේතුවෙන් ක්‍රියාත්මක ඇඳිරි නීතිය නිසා මෙවර වෙසක් දින සැමරුම් නිවෙස්වලට පමණක් සීමා කිරීමට සිදු වුණා. ඒ අනුව වෙනත් වසරවල සුලභව දක්නට ලැබුණු තොරණ දන්සැල් වෙසක් සැමරුම් මෙවර දක්නට ලැබුණේ නැහැ. එහෙත් බෞද්ධ සදහැවතුන් සිය නිවෙස් සුපුරුදු පරිදි වෙසක් සැරසිලි වලින් අලංකාරවත් කර තිබූ අතර ආගමික වතාවත්ද නිවෙස්වල සිට සිදු කරමින් සම්බුදු තෙමගුල සැමරුමට නිසි අර්ථවත් බවක් ලබා දී තිබුණා. ජාතික වෙසක් දිනය නිමිත්තෙන් සංවිධානය කෙරෙනු සර්වරාත්‍රික පරිත්‍රාණ ධර්මදේශනාව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේද සහභාගීත්වයෙන් ඊයේ රාත්‍රියේ පැවැත්වුණේ හොරණ ගෝනපොළ ඔලබඩුව ඓතිහාසික රජමහා විහාරස්ථානයේදී. සදාතුක කරුණු වැඩම කරවීම සහ චාරිත්‍රානුකූලව සර්වරාත්‍රික ධර්මදේශනයට මහා සංඝරුවනට ඇරයුම් කිරීමද ජනාධිපතිවරයා විසින් සිදු කරනු ලැබුවා. බෞද්ධයාගේ මුදුන් මල්කඩවන් ඓතිහාසික මහනුවර ශ්‍රී දළදා මාලිගාවේ සම්ප්‍රදායික වෙසක් පෙරහැර මෙවරද සම්ප්‍රදායානුකූලව පැවැත්වුණා. කෙසේ වෙතත් මෙවර පෙරහැර පැවැත්වුණේ මාලිගා ඇතුළත පෙරහැරක් ලෙසයි. තේවාම බහර නාහිමියන් වන පූජ්‍ය තිබ්බඩුවාවේ ශ්‍රී මේධාලංකාර හිමියන් විසින් පෙරහැර කරුණුව වැඩමවීම සිදු කරනු ලැබුවා. වෙසක් දින සිදු කරන චාරිත්‍ර අතරින් ප්‍රධානම චාරිත්‍රයක් වන්නේ සිරිපා වන්දනා සමයේ නිමාව සනිටුහන් කරමින් සදාතුක කරුණුව සමන්දේව ප්‍රතිමාව සහ දේවාවරණ ශ්‍රීපාද උඩවළුවේ සිට නල්ලතන්නිය බෞද්ධ මධ්‍යස්ථානය දක්වා යළි වැඩම කරවීමයි. එම චාරිත්‍රය ලක්ෂපාන යුද හමුදා කඳවුරේ බටපිරිස්වල සහභාගීත්වයෙන් අද මෙලෙස ඉටු කෙරුණා. ඒ සදහැවතුන්ගේ සහභාගිත්වයකින් තොරවයි. ඒ බැතිමතුන් පැමිණෙන්නේ ඔවුනොවුන්ගේ බාරහාර පුදසිරිත් සිද්ධ කිරීමට මිස අපේ ඕනෑ පාකම් වලට නොවෙයි. රජයෙන් නිවේදන කරනවා යන්න එපා. ශ්‍රීපාද යන්න එපා, පෙරහැරේ යන්න එපා, වන්දනා කරන්න එපා, පන්සලට ගිහින් සිල් ගන්න එපා, මිනිසුන් එක්ක හැසිරෙන්න එපා කියලා මේ විදිහේ කියන්නේ මහජනයාට අනුකම්පාවෙන් මහජනයා ආරක්ෂා කරගන්න. නමුත් මේ මිනිස්සු ඒවා කිසිවක් ගැන නොතකා පැමිණෙනවා. අපිට පෙනුණා බොහෝ දුර බැහැර පළාතක සභාපති කෙනෙක් ඇතුළු කොට ඇති රජයේ පිරිසක් මේ තහනම් වූ දවසක ශ්‍රීපාදයේ ඇවිදින් ඒ අය නීතියේ රැහැනට අසු වී සිටිනවා. එච්චර තහංචි පවත්වනවද්දී රජයෙන් මහජනයට රජයේම සිටින ඇතැම් අය කරන ක්‍රියාව අපි අගයන්නේ නෑ. අපට බුදුහාමුදුරුව පෙන්නා වදාලේ අනුජානාමි භික්කවේ රාජෝනං අනුවත්තිතුන්. රාජ්‍ය නායකයා හෙවත් රජ්ජුරුවෝ යමක් ප්‍රකාශ කළොත් භික්ෂූන් වහන්සේත් මෙයා පිළිපදින්නට ඕන, අනුගමනය කරන්නට ඕන. සම්බුදු තෙමගුල සැමරීමට එක්වන ලෙස කාදිනල් හිමියන්ද
ඊයේ කිතුණු ජනතාවට ඇරයුම් කර සිටියා. බුදුරජාණන් වහන්සේගේ දර්ශනය තුළින් මනුෂ්‍ය ජීවිතයට ලැබිලා තියෙන පන්නරය ඉතාමත් සුවිශාලයි. අපේ ශ්‍රී ලංකාවේ සංස්කෘතිය, සભ્યත්වය සහ ගති පැවතුම් නිර්මාණය වෙලා තියෙනවා. අවුරුදු 2500කටත් ඔබට යන ඒ සම්ප්‍රදාය අපේ රටේ ජීවනාලයේ බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා බුදුදහම පිළිබඳ අපේ තියෙන්නේ තාමත් ලොකු ගෞරවයක් සහ පිළිගැනීම. බුදුදහම තුළ තමයි ශ්‍රී ලංකාවේ අපි හැමෝටම නිදහසේ ගෞරවාන්විතව අපි අදහන ආගම් අදහන්නට අවශ්‍ය පරිසරය නිර්මාණය වෙලා තියෙනවා. ඒ අනුව බෞද්ධ සැදැහැවතුන් සමග එක්ව කිතුණුවන්ද මෙවර වෙසක් සමරුමට එක්ව සිටි අතර කොළඹ අගරදුගුරු නිල නිවසද වෙසක් සැරසිලි වලින් අලංකාරවත් කර තිබුණා. වෙනදාට වෙසක් සිරියෙන් ඇලලී ගිය කොළඹ වෙසක් පුන් පොහෝ දින ඒ පරිද්දෙන්ම දිස් නොවුනත් විහාරස්ථාන සහ ගොඩනැගිලි රසක් මෙන්ම මංමාවත්ද අලංකාර වෙසක් කූඩු සහ විදුලි ආලෝකයෙන් සරසා තිබුණේ මේ ආකාරයටයි. කොවිඩ් වසංගත තත්ත්වය නිසා මංමාවත් වෙහෙර විහාරස්ථාන ජනශුන්‍යව පැවතියත් දිවයිනේ ප්‍රදේශ රසක් වෙසක් සැරසිලි වලින් අලංකාරවත් කර තිබුණේ මෙසේ. මේ අතර මහානුභාව සම්පන්න රත්න සූත්‍රයේ සජ්ජායනය කිරීම කැලණි රජමහා විහාරස්ථ පුදබිමේදී ඊයේ රාත්‍රියේ සිදු කෙරුණා. එය ටීවී දෙරණ ඔස්සේ සජීවීව විකාශය කරනු ලැබුවා. ඉදම්පි සංඝේ රතනං පනිතං. වෙසක් සමරුමට කොවිඩ් වසංගතයෙන් බාධා එල්ලුවද වෙසක් අසිරිය මකා දැමීමට ඊට හැකි වූයේ නැහැ. මෙවර නිවෙස්වල සිට වුවත් බෞද්ධ ජනතාව ආමිස සහ ප්‍රතිපත්ති පූජාවල නිරත වෙමින් සම්බුදු තෙමගුලට නිසි අරුතක් ලබා දීමට කටයුතු කළ ආකාරය සැබවින්ම ප්‍රශංසනීය වනවා.